ගානේ අහමු අපි පුරුදු විදිහටම මුලින්ම අසංක අතපත්තු live 24. බෝධයසනක් ඇමතුමා ඇමතුමනේ දැන් ඉන්ධන විදුලි අර්බුදයත් එක්ක ඉදිරියට රට අරගෙන යන්න පුළුවන් තත්ත්වයක් තියෙනවද? හේතුව තමයි දැන් විදුලි කප්පාදුව සම්බන්ධයෙන් යම් කාලසටහනක් ලබලා දීලා තියෙනවා. මේ ලබලා තියෙන කාලසටහනට අනුව නෙමෙයි විදුලි කප්පාදුව එන්නේ. පැයක් කිව්වොත් පැය එකමාරක්. නැත්නම් පැයට කලින් පැය භාගයක් කපලා ඊට පස්සේ විනාඩි 45ක් කපනවා. මේක කිසිදු කාලසටහනකට අනුව ක්‍රියාත්මක වෙන්නේ නැති බවක් තමයි පෙනීගෙන යන්නේ ඇමතුමනේ. දැන් ඉතින් මෙහෙම කාලසටහනකුත් දීලා තියෙන විදුලි කප්පාදු වෙනවා. ඒ අතරතුර මහ බැංකුවේ අධිපතිවරයා කියනවා කංචි තෙල් සංස්ථාවට විදුලි බල මණ්ඩලයට බැංකුව වලින් මුදල් දෙන්නත් එපා ණය දෙන්නත් එපා කියලා. එතකොට මේවා රාජ්‍ය ආයතන නෙමෙයිද? අසංක පළවෙනි ප්‍රශ්නය පිළිබඳව ඇත්තරම ශ්‍රී ලංකාව ජනතාවත් විශාල අපහසුතාවකට පත් වෙනවා මෙම විවිධ ආකාරයෙන් විදුලි බලය විසන්ධි කිරීම හරහා. ඒ නිසා දැන් මහජන උපයෝගිතා කොමිෂන් සභාව පැහැදිලි කාලසටහනක් ඉදිරිපත් කළ ලෙස විදුලි බල මණ්ඩලයට දැනුම් දීලා තිබෙනවා. අපි විශ්වාස කරනවා මෙම තත්ත්වය යහපත් අතට පරිවර්තනය වෙයි. නිශ්චිතව දැනුම් දීමකින් පසුව අදාළ කාල රාමුවට සීමා සහිතව විදුලිය විසන්ධි කිරීමක් සිදු වෙනවා නම් ඒක සිදු කරයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඊට අමතරව ඔබතුමා සඳහන් කළ දෙවැනි කාරණය පිළිබඳව අතිගරු ජනාධිපතිතුමන් විශේෂ අවධානය යොමු කර ඊයේ කැබිනට් මණ්ඩල රැස්වීමේදී ඒ නිසා අදාළ ආයතන දෙකට අවශ්‍ය මුදල් පහසුකම් ලබා දීම සඳහා ණයවර ලිපි විවෘත කිරීම සඳහා අවශ්‍ය පසුතල සකස් කිරීම පිණිසත් මහ බැංකුවට අතිගරු ජනාධිපති උපදෙස් ලබා දීලා තිබෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා ආර්බුදකාරී කාල සීමාවක් ඒක අපි පිළිගන්න අවශ්‍යයි. නමුත් අපි එම තත්ත්වය පුළුවන් තරම් උපරිමයෙන් කළමනාකරණය කර ගැනීමට අවශ්‍ය පසුතලය සකස් කරමින් තිබෙනවා. ඉතින් ජනාධිපතිතුමාගේ නියෝගය අනුව එම ණයවර ලිපි නිකුත් කොට අදාළ මිලදී ගැනීම සිදු කරන්නටත් මූල්‍ය තත්ත්වය පිළිබඳ යහපත් තත්ත්වයකට මේ ආයතන පරිවර්තනය කර ගැනීමට අවශ්‍ය රජයේ සහයෝගය ලබා දීමටත් ඊයේ ජනාධිපතිතුමා අදාළ උපදෙස් ලබා දුන්නා. හසිනි ඒකනායක මහත්මිය ස්වර්ණවාහිනිය. අයිබෝන් ඇමතුමා මගේ ප්‍රශ්න වෙන්නේ මේ අසංකයගේ අහපු ප්‍රශ්නම දිගුවා. දැන් මේ ඇවිල්ලා තියෙන අර්බුදෙත් එක්ක මේක අන්තිමට ගිහිල්ලා ඇමතුමා මේ ආපහු තෙල් මිල ඉහළ යාමක්ම වෙයිද? දැනට පවතින තත්ත්වයන් යටතේ ඔබ දන්නවා හසිනි ලෝක තෙල් මිල ලෝක වෙළඳ පොළ ඉතාම ඉහළ මට්ටමකට පරිවර්තනය වෙමින් තිබෙනවා. විශේෂයෙන්ම රුසියාව සහ යුක්‍රේනය අතර ඇතිවන යුද්ධ තත්ත්වය හා සමගාමීව ලෝක වෙළඳ පොළේත් විශාල මුදල් තෙල් මිල ඉහළ යාමක් තිබෙනවා. ඉතින් ඒ තත්ත්වය හරහා යම් පමණකට මෙම ආයතන දෙකම දැනටමත් විශාල පාඩු ප්‍රමාණයක් විඳගෙන තමයි මේ ඉන්ධන ලබා දෙන්නේ කියන කාරණය ඔබ සියලු දෙනා දන්නා කාරණයක්. ඉතින් යම් පමණකට එවැනි වෙනස් වීමක් ඉදිරියට සිදු වෙන්නත් ඉඩ තිබෙනවා. ඒක තීන්දුවක් දැනට අරගෙන නැහැ. නමුත් අපි විශ්වාස කරනවා නැවත එවැනි මුදල් අඩුවීමක් සිදු නොහොත් ලෝක වෙළඳ පොළෙහි බොරතෙල් මිල අඩුවීමක් සිදු නොහොත් එහි වාසියත් නැවත ජනතාවට ලබා දිය යුතු කියන මතෙත් අපි දැඩි ලෙස ඉන්නවා. හැබැයි වර්තමානයේ වන විට එක පැත්තකින් ජල විදුලි ප්‍රමාණය 50%කින් පමණ අඩු වෙලා තිබෙනවා ධාරිතාවය. පැවතිච්ච දැනට පවතින අයහපත් කාලගුණික තත්ත්වය කියන්නේ නියඟ තත්ත්වය හේතුවෙන්. ඒ නිසා අපි දෙපැත්තකින් බැට කරනවා. එක් පැත්තකින් ජල විදුලිය නොමැතිකම, අනිත් පැත්තෙන් ලෝක වෙළඳ පොළෙහි බොරතෙල් මිල ඉහළ යාම කියන කරුණු දෙකම නිසා විශාල පීඩනයකට ලංකාවේ ඛනිජ තෙල් ක්ෂේත්‍රයත් විදුලි බල ක්ෂේත්‍රයත් පරිවර්තනය වෙලා තිබෙනවා. එම් මනෝචිත්‍රා මහත්මිය වීරකේසරි පුවත්පත. අයිබෝන් ඇමතුමා මේ කාදිනල්තුමා කියලා තියෙනවා ඊස්ට් ඇටැක් ගැන ප්‍රෙසිඩන්ට් කමිෂන් එකේ දීපු සාක්ෂි ටික මේ රජයත් ඒ වගේම නීතිපති දෙපාර්තමේන්තුවත් ඒක හංගනවා කියලා. ඒ වගේම ඒගොල්ලන් සබ්මිට් කරපු ඒ රිපෝට් එකේ පළවෙනි කොටස විතරයි පාර්ලිමේන්තුවටයි ඒගොල්ලන්ටයි දීලා තියෙනවා. ඒගොල්ලන් මේ ලිඛිතව ඉල්ලීමක් කරලා තියනවලු රජයට ඒක මේ අර බැලන්ස් වහලුම් ටිකවත් අපිට දෙන්න කියලා. නමුත් ඒකටවත් රජයේ මොකුත් පිළිතුරු දීලා නැහැ කියලා එතුමා ඍජුවම ඔබතුමාලට චෝදනා කරනවා. එතුමා කියන විදිහට ඔබතුමාලා මේක මේ සාක්ෂි ටික හංගන්න හදනවද? ඒ අර බැලන්ස් විහලුම් ටික තාම පාර්ලිමේන්තුවට මේ සබ්මිට් කරන්න නැතුව ඉන්නේ. මනෝචිත්‍ර මේ සම්බන්ධයෙන් අදාළ සියලුම වාර්තා නීතිපති දෙපාර්තමේන්තුවට ලබා දීලා තිබෙනවා. සහ අදාළ කොමිසම් මගින් සටහන් කළ පරිදිම ජාතික ආරක්ෂාවට විශේෂයෙන් වැදගත් වන සංවේදී කරුණු කිහිපයක් හැරෙන්නට
අනෙකුත් සියලුම තොරතුරු ලබා දීලා තිබෙනවා පාර්ලිමේන්තුවටත් සියලු දෙනාටත්. ඉතින් නීතිපති දෙපාර්තමේන්තුව මේ සම්බන්ධයෙන් කටයුතු කරන්නේ ඉතාම ස්වාධීනව. ජනාධිපතිතුමන් හෝ රජය මේ සම්බන්ධයෙන් කිසි විටක බලපෑමක් කරන්නේ නැහැ කිසිවෙකුටත්. ඒ කටයුත්ත සම්පූර්ණයෙන්ම මේ රටේ නීතිය හා සම්බන්ධ ආයතන පොලිසිය සහ නීතිපති දෙපාර්තමේන්තුවට බාර දීලා තිබෙන්නේ. ඔබ සඳහන් කළ දෙවැනි කාරණේ ඉතාම සුළු තොරතුරු කිහිපයක් පමණයි ජනාධිපතිතුමන් දැනට සතුව තිබෙන්නේ. ඒ හා සම්බන්ධයෙන් ජාතික ආරක්ෂාවට ඉතාම සංවේදී කාරණා හැටියට සැලකෙන කරුණු කිහිපයක්. ඒවා වුණත් අදාළ ජනතාවට ප්‍රසිද්ධිය ලබා නොදුන්නාට නීතිපති දෙපාර්තමේන්තුවට ලබා දීලා අදාළ කරුණු සඳහා අවශ්‍ය උපදෙස් ලබා දීලා තිබෙනවා ඒ අයට. සම්පත් දිසානායක මහත්මයා සිරස නාලිකාව. සුබදසනක් අමාත්‍යතුමනි, මා දැනගන්න කැමති මේ වගාහානි වූ ගොවීන්ට පෝර ගැටලු නිසා වගාහානි වූ ගොවීන්ට වන්දි ලබා දීමේ ක්‍රමවේදය පිළිබඳව ඔවුන්ට වන්දි ලබා දීම සම්බන්ධයෙන් ඊයේ කැබිනට් මණ්ඩලයේ අවධානය යොමු වුණාද? අපිට වාර්තා වෙන ඔය කල් යන බව. එහෙම සිද්ධියක් එහෙම තත්ත්වයක් ඇති වෙලා තියෙනවද? නෑ, ඒ සම්බන්ධයෙන් රජයේ ප්‍රතිපත්තියෙන් තීන්දුවක් අරගෙන තිබෙනවා. අදාළ ප්‍රමාණය වන්දිය පිළිබඳව ඇස්තමේන්තු ගත කිරීමෙන් පසු අදාළ වන්දි ලබා දීමට රජයේ ප්‍රතිපත්තියෙන් තීන්දුවක් ලබාගෙන තිබෙනවා. ඒ නිසා බොහොම පැහැදිලිවම ඒකේ කල්යාමක් සිදු වෙන්නේ නැහැ. අදාළ හානි ගණනය කිරීමෙන් පසුව අදාළ ගොවි මහත්තුන්ට සිදු වෙලා තියෙන හානිය සම්බන්ධයෙන් වන්දියක් ලබා දීමට රජය අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. ගගන පෙරේරා SLBC. අයිබෝන් ගරු අමාත්‍යතුමනි, මට විශේෂයෙන්ම ඔබතුමාගෙන් අහන්න තියෙන්නේ දැන් 2030 වර්ෂයේදී පුනර්ජනනීය බල ශක්තිය සම්බන්ධයෙන් 70%ක අරමුණක් යටතේ ඔබතුමාලා කටයුතු කරගෙන යනවා. කෙසේ වුවත් අපිට මම ඊයේ පෞද්ගලිකව හොයලා බැලුව තොරතුරු වගේක් ඒ ගත්තම ලංකාවේ මුළු අවශ්‍ය විදුලි ධාරිතාවෙන් 11න් එකක අවම වශයෙන් අපි නිකන් සංඛ්‍යාත්මකව ගත්තොත් 11න් එකක ප්‍රමාණයක් තමයි මේ වෙනකොට පුනර්ජනනීය බල ශක්තිය භාවිත කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. විශේෂයෙන් මේ සූර්ය පැනල සම්බන්ධයෙන්. නමුත් මට 2015 ඉඳන් 2019 දක්වා අවුරුදු 4 ගත්තම කිසිදු බලාගාරයක් ලංකාව තුළ ඉදි වෙලා නැහැ. නමුත් මේ වෙන විටත් ඉදි වෙන්නේ කෙරවල පිටිය අංක 2 බලාගාරය පමණයි. මොකද ස්වභාවික ආයු බලාගාරය සම්බන්ධයෙන් යම්කිසි නීතිමය කටයුත්තක් යන නිසා මේ බලාගාරය ලබන අවුරුදු 5න් පස්සේ තමයි අපිට ලංකාවට ප්‍රතිලාභ ලැබෙන්නේ. ඒකෝට මේ අදින් පස්සේ 2022 23 24 25 මේ අවුරුදු 3ක් මේ විදිහටම ලංකාව තුළ මේ විදුලි ගැටලුවක් ඇති වෙයිද? එහෙම වෙනවනම් මේක නිරාකරණය කරගන්න ඔබතුමාලා ගන්න පියවර මොකද්ද? විශේෂයෙන්ම මොකද අවුරුදු 5ක කාලයක් කොහොමද මේ හිඩසක් ඇති වෙලා තියෙන 2015 ඉඳන්. කිසිදු රටේ කිසිදු විදුලි බලාගාරයක් ඇති ඉදිකි නොකිරීම නිසා. ඒතකොට ඒ අවුරුදු 5 ප්‍රතිලාභ ලැබෙන්නේ මේ විපාකයේ විඳින්න වෙලා තියෙන මේ අවුරුදු 5ට. මේ අවුරුදු 5 හදිසිය හරි අපිට එහෙම විශේෂ බලාගාර කීපයක් හදාගන්න බැරි වුණොත් මේක 2024 නුත් පස්සේ ඉදිරියට ඒ අවුරුදු 5ටත් මේ ගැටලුව උද්ගත වෙනවා. ඔබතුමාලා මොකද්ද මේ සම්බන්ධයෙන් ගන්නා පියවර? ගගන, ඔබ නිවැරදිව සඳහන් කළ ආකාරයට රටේ වාර්ෂික විදුලි අවශ්‍යතාවයන් 10%කට වඩා වැඩි ප්‍රමාණයකින් වැඩි වෙනවා. හැබැයි 2015 2019 දක්වා හෝ මේ දක්වාම අලුතෙන් ජනනය කිරීමක් වැඩිපුර බලාගාර ඉදිකිරීමක් සිදු වෙලා නැහැ. ඒ නිසා තමයි මේ අර්බුදය තීව්‍ර වෙලා තියෙන්නේ. නමුත් මේක අපිට පසුගිය වසර දෙකේ දැනුනේ නැහැ. 2020 21 වසරවලදී මේ කොරෝනා තත්ත්වයේ හේතුවෙන් ලංකාවේ විදුලි පරිභෝජනය යම් මට්ටමකට අඩු වෙලා තිබුණා. හැබැයි මේ වතාවේදී විශාල නිෂ්පාදනයක් සමග අවශ්‍යතාවය වැඩි වෙලා තිබෙනවා. ඒ නිසා තමයි මේ අර්බුදය මතුවලා තිබෙන්නේ. අර්බුදය දෙගුණ තෙගුණ වෙලා තිබෙනවා වැසි නොමැති වීමත් නියඟ කාලගුණික තත්ත්වයක් නිසා. ඉතින් අතිගරු ජනාධිපතිතුමා නැවත සඳහන් කරන පරිදි එතුමා ඊයේ ගිහිල්ලා සුනිත්‍ය බලශක්තිය අධිකාරියට විශේෂ විමර්ශනයකුත් කළා. මෙම පුනර්ජනනීය බලශක්තිය පිළිබඳව විශේෂ අවධානයකින් කටයුතු කරනවා. රජයේ ප්‍රතිපත්තිමේ තීන්දුව රැසක් අරගෙන තිබෙනවා. හැබැයි ඉදිරියට ගමන් කිරීම පිළිබඳව කාරණේදී අපි විශාල අර්බුද ගණනාවකට මුහුණ දීලා තිබෙනවා. විශේෂයෙන්ම ඔබ දන්නවා මේ හා සම්බන්ධයෙන් විදුලි බල මණ්ඩල ඉංජිනේරු මහතුරුන් ඇතුළු පිරිස නිතරම ප්‍රකාශ කරන කාරණයක් තමයි උන්ට මේ රජයේ මොන ප්‍රතිපත්තිමේ තීන්දුව අරන් ආයෝජන ලංකාවට විශේෂයෙන් ඇවිල්ලා තිබුණත් මෙවැනි ව්‍යාපෘති රාශියක් දැනටමත් රජයේ සතුව තිබුණත් ඉදිරියට ගෙන යන්න බැරි කරුණු රාශියක් වුන් ප්‍රකාශ කරනවා. ඒකට හේතුව තමයි වුන් කියනවා උන්ට ඔබ දැක්කලා තියෙන උන්ට ග්‍රිඩ් එක බැලන්ස් කරන්න බෑ කියනවා. මධ්‍යම පද්ධතියට ගන්න බැරි බව වුන් සඳහන් කරනවා. ඒ නිසා මේ හා සම්බන්ධයෙන් නීතිමය පැත්තෙන් වගේම වෙනත් බාධා කිරීම රැසක් තිබෙන බව අපිට පේන්න තිබෙනවා. ඉතින් මේ අර්බුදය කළමනාකරණය කර ගැනීම පිණිස විශේෂ අවධානයකින් කටයුතු කරන්නට අපි රජය හැටියට කටයුතු කරන විශේෂ අවධානයක් වගේම විශේෂ උනන්දුවකින් මේ සඳහා අවශ්‍ය සියලුම අංශ සම්බන්ධ කරගෙන හැකියතාක් ඉක්මනින් මෙම විශේෂිත පුනර්ජනනීය බලශක්තිය රටට ළඟා කර දීම පිණිස සුළං බලය ඒ වගේම සූර්ය බලශක්තිය ඇතුළු අනෙකුත් අංශ වලින් ලබාගතයි උපරිම දායකත්වය මේ වසර තුල ලබා ගන්නටත් කෙටි කාලිනව පුළුවන් උපරිමෙන් අවම වශයෙන් මෙගාවොට් 100ක ප්‍රමාණයක්වත් ඉදිරි මාස කිහිපය තුලදී රටේ සමස්ත ධාරිතාවට එකතු කර ගන්නටත් අපි යෝජනා කරලා තිබෙනවා. ඉතින් අපි හිතනවා මේ කටයුතු සාර්ථක කරගන්න පුළුවන් වෙයි කියලා. අතුල ඇතුළත් මුදලි මහත්මයා
ලංකා e-news. සුබ උදෑසනක් වේවා ගරු ඇමතුමනි. මම අද අහන්නේ සුබ උදෑසනක් වේවා විදේශ විනිමය හිගේ පියවා ගැනීම සඳහා අපිට ඩොලර් හිගේ මකා ගැනීම සඳහා IFM ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සඳහා යොමුවීමක් කිරීමට රජය මේ වෙනකොට යම්කිසි සූදානමක් තිබෙනවද? නැතිනම් ඉදිරියට ආහාර බෙහෙත් සහ ಖನಿಜ තෙල් ලබා ගැනීමටවත් අපිට විදේශ විනිමය නොමැති තත්ත්වයකට පත් වෙනව නේද? අතුල ඔබ නිවැරදිව සඳහන් කරා කාලයට මේ සම්බන්ධයෙන් සියලුම අපි විවෘත මනසකින් රජය මේ දෙස බලන්නේ. ඇත්තටම ශ්‍රී ලංකාව පසුගිය වසර 50කට ආසන්න කාලය තුලදී 29 වතාවක් අන්තර්ජාතික මූල්‍ය අරමුදලෙන් ආධාර සහ ණය පහසුකම් ලබාගෙන තිබෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් විශාලම ණය ප්‍රමාණය ලබාගෙන තිබෙන්නේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ යුගයේ 2009 කාලෙදී. ඉතින් අපි ඒ සම්බන්ධයෙන් දැඩි මතයක නැහැ. ඔවුන් සමග සාකච්ඡා කිරීමටත් අවශ්‍ය විවෘතභාවය ලබා ගැනීමටත් අවශ්‍ය තීන්දුව රජය අරගෙන තිබෙනවා. ඉතින් ඒ නිසා අපි විශ්වාස කරන ඉදිරියේදී වඩාත් යහපත් තත්ත්වයක් ඇති වේ. විශේෂයෙන්ම විදේශ ප්‍රේෂණ ලැබීම පැත්තෙනුත් සංචාරක ව්‍යාපාරයේ පැත්තෙනුත් අපේ ආදායම් ඉහළ යමින් තිබෙනවා. නමුත් ඒවා ඊටම ක්‍රමානුකූලව සිදු වෙන්නේ. ශනිකව අපිට මාසයකින් දෙකකින් මේ අර්බුදය පහ වෙයි කියලා හිතන්න අමාරුයි. විශේෂයෙන්ම මේ රටේ ආනයන වලට වඩා අපනයන වලට වඩා ආනයන දෙගුණයක් වන විට අපේ අපනයන ප්‍රමාණය බිලියන 12යි. නමුත් ආනයන බිලියන ඩොලර් බිලියන 20කට වඩා වැඩි. ඉතින් දෙගුණයක් අපි පිටරටින් ගෙන්වනකොට අපේ පිටරට යවන භාණ්ඩවල වටිනාකම ඊට වඩා භාගයක් වන විට අපිට මේ අර්බුදය ක්‍රමානුකූලව තමයි විසඳගන්න වෙන්නේ. ඉතින් ඒ හරහා ඒ සම්බන්ධයෙන් නිෂ්පාදන ආර්ථිකය වැඩි දියුණු කිරීමට අවශ්‍ය කරුණු රටේ කෙරෙනවා. මේ රටේ නිෂ්පාදනය කළ හැකි සෑම දෙයක්ම නිෂ්පාදනය කරන්නටත් පිටරටින් ගෙන්වන්නට අනවශ්‍ය දේ නවත්තන්නත් කටයුතු කරනවා. ඒ නිසා තමයි ඇත්තටම අපි වසර දෙකක කාලයක් මේ රට වාහන ගෙන්වෙත් නැත්තේ. නමුත් අවාසනාවකට වගේ අපිට ඒකෙන් ලැබිය යුතු තිබුණු වාසිය ඉන්ධන මිල විශාල ලෙස ඉහළ යාම නිසා අපිට නැති වෙලා තිබෙනවා. ඉතින් අපි අර්බුදකාරී තත්ත්වයකට මතුවලා තිබෙන බව සත්‍යයක්. ඒ සම්බන්ධයෙන් අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ සහයෝගය හෝ උපදෙස් ලබා ගන්නටත් අනෙකුත් ආයතන පිළිබඳ සමග සහයෝගයෙන් කටයුතු කරන්නටත් රජය කටයුතු කරනවා. ඒ සම්බන්ධයෙන් දැනටමත් ලෝක බැංකුව සහ ආසියානු සංවර්ධන බැංකුව වගේ ආයතන සමග දැනටමත් රජය ගනුදෙනු කරමින් තිබෙනවා. අමල් ජයසිංහ මහත්මයා AFP ආයතනය. Thank you, Melinda. Minister, you did refer to the situation in Ukraine. And given the fact that Russia has recognized 2 regions in Ukraine as independent and also deployed troops, how concerned is Sri Lanka about the crisis there? And what do you think are the consequences for Sri Lanka, especially in terms of oil and the current foreign exchange crisis? What is Sri Lanka's position on the developing crisis in Ukraine? No, that I was referring to that matter as a matter of indirect matter in relation to rising oil prices of the world, actually. I hope and pray that there won't be a war in that region. If it happens so, invariably the oil prices will go up. So that will badly affect the Sri Lankan economy, as you can see now. So oil prices are soaring. It has gone up to the highest level in the recent past. So we hope that it won't happen so. So peace will remain and retain in the world. If that happens, so the prices will go down again. So, but as at now, it's very unfortunate that we have to succumb to those conditions, and the prices have gone up. Invariably, the Sri Lankan oil prices have also might go up in time to come because of this situation. ඊළඟට හිරු TV නාලිකාව ඔබතුමා අඳුන්වා දීලා කතා කරා නම්. අතම මම චින්තක හිරු නිවුස් එකෙන්. ඇමතුම මට ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ විද්‍ය සංවාදයට බඳුන් වෙනවා තියෙනවා මේ මධ්‍යම අධිවේගී මාර්ගයේ රඹුක්කන ගලගෙදර කොටස සම්බන්ධයෙන් මේක ඉදිකරන්න විදේශීය සමාගමක් ඉදිරිපත් වෙලා තියෙනවා කියලා මහා මාර්ග ඇමතුමා කැබිනට් මණ්ඩලය කරලා තියෙනවද? එහෙම දැනුවත් නොකළ නම් මේක හේතු දක්වලා තියෙනවා ඇමතුමා විසින්. මේ සම්බන්ධ සියලුම ඉදිකිරීම් කටයුතු සිදු වෙන්නේ ශ්‍රී ලංකාවට ආවේනික සියලුම ප්‍රසම්පාදන මාර්ගෝපදේශන යටතේ මේ අදාළ කැබිනට් තීන්දුව වලට අනුකූලව සහ ප්‍රසම්පාදන ක්‍රමවේදයන් අනුගමනය කරමින් තමයි මේ සියලුම කටයුතු සිද්ධ වෙන්නේ. ඒ සම්බන්ධයෙන් විශේෂ ප්‍රකාශයක් දැනටමත් ගරු ජොන්ස්ටන් ප්‍රනාන්දු එමතුමා සිදු කළා තිබුණා. එතුමා අද පාර්ලිමේන්තුවේදී මේ සම්බන්ධයෙන් විශේෂ පැහැදිලි කිරීමක් කරනවා. මේ හා සම්බන්ධයෙන් නීතියෙන් පිටස්තරව ප්‍රසම්පාදන ක්‍රියාවලියෙන් බැහැරව කිසිම කටයුත්තක් සිද්ධ වෙන්නේ නැති බව අපි ඉතාම වගකීමෙන් ප්‍රකාශ කරනවා. Ali Mahatma, VDR.lk. Thank you. Minister, my question is
that vaccination is mandatory from April. The health minister also issued the gazette notification. But especially in Eastern Province, that military is checking the people vaccination card. So is there any, they have any authority to check, or is it possible? Can you explain about that? No, this is the precautionary method to ensure that people, all of them are vaccinated, and this prohibition will be towards the entering the public places only. So it's because if somebody does not want to take the vaccine, so that's their wish, but at the same time they can't put the lives of the other people into risk. So that's why we are going to ensure that greater majority of the population are vaccinated. That is a decision that was taken to ensure that we control the spread of the disease in the country. So whilst we bring in, we enact certain regulations, we kindly request all the population of the country, those who are eligible to take vaccination, to go and take the booster dose. That is for the greater interest of the people of this country. Otherwise, we don't want to penalize anybody for not taking the vaccine, but at the same time, they cannot spread the disease to the other people. හරේන්ද්‍රන් මහතා මාධ්‍ය ආයතන ප්‍රකාශයටපත් කරලා. මම හරේන්ද්‍රන් වයිස් ටියුබ් ඩිජිටල් නාලිකාවේ. මගේ ප්‍රශ්නය තමයි ගිය සතියේ ප්‍රස් එකේ සඳහන් කරා මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මහතා මේ සතියේ කැබිනට්ටුවට විශේෂ ප්‍රකාශයක් නැත්නම් IMF ගැන විශේෂ වාර්තාවක් ඉදිරිපත් කරනවා කියලා ඒ වාර්තාව ඉදිරිපත් කරාද 25 වෙනිදා IMF එකේ බෝඩ් මීටින් එක කැඳවනවා. ඒ ගැන මේ ලංකාව සූදානම්ද එහෙම ඒ බෝඩ් මීටින් එකේ වාර්තාව පාර්ලිමේන්තුවට රජය ඉදිරිපත් කරනවාද? මේ සම්බන්ධයෙන් මූල්‍ය තත්ත්වය පිළිබඳව මුදල් ඇමතුමා නිරන්තරයෙන්ම කැබිනට් මණ්ඩලයට කරුණු ඉදිරිපත් කරනවා. හැබැයි ඔබ සඳහන් කළ ආකාරයේ විශේෂයෙන්ම අන්තර්ජාතික මූල්‍ය අරමුදල සමග සාකච්ඡා කරනවාද කියන කාරණේ ඊයේ කැබිනට් මණ්ඩලයේදී සඳහන් වුණේ නැහැ. නමුත් අපි සඳහන් කළා වගේ රජය මේ සම්බන්ධයෙන් කලින් පිළිතුරේ සඳහන් කරා වගේ විවෘත මනසකින් බලන්නේ මීට පෙරත් අවස්ථා රාශියකදීම අන්තර්ජාතික මූල්‍ය අරමුදලෙහි සහයෝගය රට ලබාගෙන තිබෙනවා. ඉතින් අවශ්‍ය වුණොත් ඒ සහයෝගය ලබා ගැනීමට අපි කටයුතු කරනවා. තව ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න පුළුවන්. දැනට මට ලැබිලා තිබෙන ප්‍රශ්න ප්‍රමාණය මෙච්චරයි. Yes, I have a small question to raise, Mr. Minister. We are all aware that there have been some very distressing and disappointing situations in the last few Sorry, days. Sandhu, it's not clear. We all are aware that Mr. Minister has done some very distressing and disappointing situations have taken place in the last few days or last fortnight. I am mentioning about this attack on Tamil Samari residents and throwing of eggs and at the vehicle of JP Kumar Sanayaka. Now, the police, no one has been arrested up to now. Not a single person has been arrested. And this is very indecent, slow action by the government. Why No, is this? I do not agree with that, Sandhun. In relation to the first attack you mentioned in Veyangola, 2 people are already taken into custody. They've been produced before the magistrate as well. In relation to the second one, government is conducting all the investigations possible, and they have already checked about 150 CCTV cameras and also taking all the other evidence available. And also government has come forward to provide whatever the protection that is required by the journalist as well, and government is closely analyzing the situation with the help of the intelligence services also. We categorically deny that it's a heinous attack on that journalist and his premises. Government reject that one completely, and also we will ensure that all the investigations would be carried out fairly and transparently. Okay, thank you. එනම් අපි අවසන් කරනවා අද දවසේ මාධ්‍ය හමුව. දමිළ භාෂාවෙන් මාධ්‍ය හමුවේ කතා වුණු කාරණා ඉදිරිපත් කිරීම දැන් සිද්ධ වෙනවා ඇති. බොහොම ස්තුතියි. ඔබ සියලු දෙනාට සුබ දවසක්.